අද ඇත්තටම ශ්‍රී ලංකාවේ ව්‍යාපාරිකයෝ ගත්තාම අපි දන්නවා අපේ රටේ අවුරුදු 30ක 35ක යුද්ධයක් පැවතුණා. ඊට පස්සේ අපිට මුහුණ දෙන්න සිද්ධ වුණා සුනාමි ව්‍යසනයට. ඒ වගේම තමයි ඒ අතරතුරේදී ආපු නිකුත් ව්‍යසන තත්ත්වයන් තිබුණා. ගිය අවුරුද්දේ අප්‍රේල් මාසයේ 21 සිද්ධිය අපි දන්නවා. ඒ සිදුවීමත් එක්ක ඇත්තටම ව්‍යාපාරික ප්‍රජාව ගොඩාක් පල්ලෙහා මට්ටමකට පත් වුණා. ඒත් එක්කම මේ ආප කොරෝනා ව්‍යසනය විවේචනය තමයි අර අපෙල් 21 වෙච්ච සිදුවීමත් එක්ක පල්ලෙහාට ආපු ව්‍යාපාර තවත් ගොඩක් පල්ලෙහාට එන්න සිද්ධ වුණා. ඇත්තටම වර්තමානයේ දැන් මේ උද්ගත වෙලා තියෙන තත්ත්වෙට ප්‍රධානම ගැටලුව වෙලා තියෙන්නේ ව්‍යාපාරිකින්ට ආදායම නැහැ ණය ගෙවා ගන්න යන්න. ඒ වගේම තමයි ව්‍යාපාරයක් දැන් එක්තරා තැනකට වැටුණට පස්සේ නැවත මුල්‍ය ප්‍රතිපාදන අවශ්‍ය වෙනවා ව්‍යාපාරයක් නැවත ගොඩනගා ගන්න. අන්නේ ඒකට බැංකු සූදානම් නැහැ මෙන්න මේ ප්‍රාග්ධනයේ ව්‍යවසායකින්ට දෙන්න. මුල්‍ය ආයතනත් එක්ක අපි ගිවිසුමක් අත්සන් කරලා තියෙනවා මේ ණය ගන්න වෙලාවට. මේ විශේෂයෙන් කියන්න ඕන මේ ගිවිසුම මොකද්ද කියලා දන්නේ නැතුවයි සියලුම ව්‍යවසායකෝ අත්සන් කරලා තියෙන්නේ. මොකද හේතුව දැන් මේක තියෙන්නේ ගොඩක් වෙලාට ඉංග්‍රීසි භාෂාවෙන්. එහෙම නැත්නම් අපිට මේක අත්සන් කරන්න දෙන්නේ හදිස්සිය. ඔවුන් මෙන්න මේ ගිවිසුමට මැදි වෙලා තමයි මේ වෙනකොට ව්‍යවසායකයාට පීඩනයේ ලක්කරන තත්ත්වයට පත් කරලා තියෙන්නේ. මේකද විශේෂයෙන් කියන්නට ඕනේ අපි වාරික 3ක් යම්කිසි හේතුවක් නිසා ව්‍යවසායකයෙකුට මේ වාරික ගාණ ගෙවා ගන්න බැරි වුණොත් එපමණයි පරාටකේ නීතිය තුළ තමන්ගේ දේපොළ වෙන්දේස කරලා බැංකුවට හැකියාවක් තියෙනවා ඒ ඔවුන්ගේ මුදල ගන්න. හැබැයි ඒක නෙමෙයි කරන්නේ බැංකුව කරන්නේ ඒ දේපොළ තමන් සතු කරගන්න එක. මේ පරාටේ නීතිය යටතේ ඔවුන් වෙන්දේසිය පවත්වලා දේපොළ ඔවුන් සතු කර ගැනීම තමයි මේ වෙනකොට සිද්ධ වෙන්නේ තියෙන්නේ. ඒකයි මම කිව්වේ අර ජනවාරි මාසෙන් ඉස්සෙල්ලත් ඒ වගේ දිගින් දිගටම සිද්ධ වුණා. එහෙනම් ව්‍යවසායකත්වයේ සහ බැංකුව අතර ලොකු විශ්වාසයක් අපිට ගොඩනගන්න අවශ්‍ය වෙලා තියෙනවා. ඒ විශ්වාසය මේ නීතිය මත පදනම්ව හෝ කලමනාකරුවගේ දැන් අපි ගොඩක් වෙලාවට අපි දැක්ක දෙයක් තමයි ඔහුගේ ඉලක්කය හමා යන්නට කලමනාකරු උත්සාහ කරනවා. ඒ මෙන්න මේ හේතුව නිසා මම හිතන්නේ ව්‍යවසායකත්වයේ සහ බැංකුව අතර මීට වැඩි බැඳීමක් විශ්වාසයක් ගොඩනගන්න ඕනේ ඉදිරි කටයුතු කරන්න. ව්‍යවසායක විදිහට අපි එකතු වෙලා අපි යෝජනාවක් කරනවා. ඒක තමයි දවසේ එකතු වෙන වෙල්කරන වෙළඳාමකින් අපි 1%ක් වෙන් කරමු අපි රට ගොඩ ගන්න. ඒ වගේම අපි යෝජනා කරන්නේ අද එකතු කරන 1%ේ බද්ද අපි හෙට රජයේ account එකට දාන්න සූදානම්. එහෙම වුණොත් ඔබ දන්නවා ඇත්තටම අපේ රටේ එක දවසක එකතු වෙන මුදල කොච්චරද? විශාල මුදලක් අපිට එකතු වෙනවා. අපිට සාමාන්‍යයෙන් වැඩි කාලයක් යන ඉස්සෙල්ලා ලොකු අරමුදලක් හදන්න පුළුවන් වෙනවා. මෙන්න මේ අරමුදල සුනුහා මධ්‍ය ප්‍රමාණ ව්‍යවසායකින්ගේ සංවර්ධන අරමුදලක් විදිහට අපිට නම් කරලා මේ තුලින් අද අධික පොලියක්කට නිකුත් කරන අය අපිට 104%කට එවනම් ඊට අඩු මුදලකට දෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ණය රාජ්‍ය බැංකුවක් කරා අපිට ලබා දෙන්න ව්‍යවසායකින් ලබා දෙන්න බැංකුවට 2%ක් විතර තියාගන්න පුළුවන් වේවි. රජයට 2%ක් විතර විශාල ආදායමක් ලබා ගන්න පුළුවන් වේවි. අපි සූදානම් ව්‍යවසායක විදියට මේ කටයුත්තත් එකතු වෙලා අපි සියලුම දෙනාට යෝජනා කරනවා ඒ ගොඩ නැගෙන අරමුදල තුනින් 20-30ට එතනින් එහාටත් යන පොලි අනුපාතයන් පල්ලෙහාට ගේන්න අපි යෝජනා කරන්නේ මෙන්න මේ ක්‍රමී. ව්‍යවසායකයෙකුට අවුරුදු 60ක් යනකොට විශ්‍රාම වැටුප් ක්‍රමයක් මේ අරමුදල තුලින් විහි කරන්න. අපි අවුරුදු 10ක් ගියාට පස්සේ අපි යෝජනා කරනවා මේ ගෙවන බදු මුදලෙන් 50%ක් ඒ ව්‍යවසායක අතර නැවත අය කරගන්නේ නැති මුදලක් විදිහට ඔහුට දෙන්න කියලා. මොකද අපේ රට කුඩා රටක්, හැම වෙලෙම අපි දැක්ක ව්‍යසනයට භාජන වෙන රටක්. අපිට පුළුවන් නම් අපිට මේ ක්‍රමයට අනුගමනය කරන්න ව්‍යවසායකත්වයේ කියන එකට මිනිසුන් ආසා හිතලා ඉදිරියට යන්න හැකියාව තියෙනවා. යම්කිසි ආකාරක රක්ෂණ ආවරණයක් එහෙම නැත්නම් ආපදාවකදී ගෙවන මුදලක් විදිහට ඔහුට තැන්පත් වෙන මුදලක් තියෙනවා. ඒ නිසා ඉදිරි කාලය තුලදී ව්‍යවසායකත්වයේ කියන සංකල්පය යම්කිසි ආරක්ෂාවක් රක්ෂණයක් එක්ක සතුටින් ඉස්සරහට ගෙනියන තත්ත්වයකට පත් කරන්න හැකියාව තියෙනවා. ව්‍යවසායක විදිහට අපි යම්කිසි යෝජනාවක් කරලා මේ 1%ක බද්දට අපි සූදානම්. ඒ බද්ද පදනම් කරගෙන මේ ගන්න අරමුදල් තුලින් කුඩා සහ මධ්‍ය පරිමාණ ව්‍යවසායකයා නගා සිටින වැඩසටහනක් තමයි අපි රජයට මේ වෙනකොට යෝජනා කරලා තියෙන්නේ.